අපි දැන් මේ ළඟා විසිරින් නිකුත්කරුවේ නගරයට ආයි. එතනින් අපි මේ වෙලාවේ මේ විකාශය තුළින් අපි බද්දගම පාරකට දාලා තමයි යන්නේ. ගාල්ලට අපිට මේ දුර වැඩි කරගන්න ඕන නිසා. ගමන. මොකද ගාලු පාර ගොඩක් උලන් එහෙම තියෙනවා. ඉතින් අපි ක්‍රොස් වින්ඩ් එක අපිට බලපාන නිසා ඒ ක්‍රොස් වින්ඩ් එක අපි මග හැරලා එතනින් අවොයිඩ් වෙලා අපි බද්දගම් පාර දාලා තමයි යන්නේ. මේ හික්කඩුව රේල්වේ ස්ටේෂන් එක ළඟ තියෙන ක්‍රොසින් එක පහු කරනවා බද්දගම පාර. දැන් අපිට යන්න වෙන්නේ මෙතනින්. අපි ඉතින් මාතර වෙනකන් අද පදිනවා. මොකද අපිට කිලෝමීටර් 150ක් විතර වගේ සම්පූර්ණ කරගන්න අපේ ටාගට් එකක් තියෙනවා. අපි ඒ ටාගට් එකට තමයි අද පදින්නේ. මොකද නිවාඩු දවසක් හම් වෙන්නේ ගොඩක් කාලෙකින්. ඒක නිසා මේ පොසොන් පොයේ දවසේ අපි මේ විදිහට බැදගෙන යනවා. මොකද අපිට ඇඟට එන්ඩියුරන්ස් එක තියාගන්න මේ වගේ එක දිගට පැය ගාණක් බයිසිකල් ගදීම අවශ්‍ය නිසා.